අයිබෝන් කියලා පිළිගන්න ස්මාර්ට් ට්‍රේඩර් අකාඩමි YouTube channel එකට හැමෝම අදත් අපේ ස්ට්‍රැටජි සෙට් එකේ අලුත්ම ස්ට්‍රැටජි එක ප්‍රොෆිට් ප්‍රූෆ් එකක් මේ වීඩියෝ එකේදී ඔයාලට ගේන්නේ රියල් ප්‍රොෆිට් එකක් මේක අපේ වෙබ්සයිට් එකේ තියෙන 32 වෙනි ස්ට්‍රැටජි එක කවුරු හරි මේක අපේ අපිත් එක්ක ජොයින් වෙච්ච කෙනෙක් බලනවා නම් බලන්න 32 වෙනි ස්ට්‍රැටජි එක මේක අපි අරන් තියෙන්නේ 100 ඉන්ඩෙක්ස් මාකට් එකේ even not කියන මෙතඩ් එක යටතේ ලොකු රිටර්න් එකක් දෙන ස්ට්‍රැටජි එකක් සාර්ථකව අපි ට්‍රේඩ් දෙකක් දාලා තියෙනවා ට්‍රේඩ් දෙකේදී අපිට ලොකු ප්‍රොෆිට් එකක් ඇවිල්ලා තියෙනවා මම ඔයාලට ට්‍රේඩ් දෙක ෂෙයා කරන්නයි ස්ක්‍රීන්ෂොට් පළවෙනි ට්‍රේඩ් එක විදිහට අපි මෙතන ඔයාලට පේනවා ඇති 100 ඉන්ඩෙක්ස් මාකට් එකේ even not කියන මෙතඩ් එක one tick දාලා තියෙනවා අපි ස්ටේක් එක විදිහට USD 40ක් දාලා තියෙනවා බලන්න රියල් රෙෆරන්ස් නම්බර් ෆයිනල් ප්‍රොෆිට් එක විදිහට අපිට ඩොලර් 78ක් ඇවිල්ලා තියෙනවා සම්පූර්ණ ප්‍රොෆිට් එක විදිහට ඒතකොට ඩොලර් 38.43ක් ඇවිල්ලා තියෙනවා ඒත් එක්කම දෙවෙනි ට්‍රේඩ් එකත් ඒත් එක්කම ගත්ත ට්‍රේඩ් එක බලන්න ඒකෙත් අපි volatility 100 ඉන්ඩෙක්ස් මාකට් එකේ even not කියන මෙතඩ් එක යටතේ ස්ටේක් එක විදිහට ඩොලර් 40ක් දාලා ඩියුරේෂන් එක 1 tick දාලා තියෙන්නේ ඒකෙත් අපිට ෆයිනල් ප්‍රොෆිට් එක විදිහට ඩොලර් 38.43ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ සාර්ථක ස්ට්‍රැටජි අපේ වෙබ්සයිට් එකේ තියෙනවා. සම්පූර්ණ රියල් වල ට්‍රේඩ් කරන්න පුළුවන්. ඩිමෝ වල ප්‍රැක්ටිස් කරලා හරියන සෙට් එක වලට ඔයාලගේ account එකේ රියල් වලට ඇප්ලයි කරගන්න පුළුවන්. මේ වගේ ලොකු ප්‍රොෆිට් වලට යන්න පුළුවන්. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් අපිත් එක්ක ජොයින් වෙන්න පුළුවන්. සම්පූර්ණ ලයිෆ් ටයිම් අපි සර්විස් එකක් දෙන්නේ. පොඩි කාලයකට සීමා වෙච්ච දෙයක් නෙමෙයි. අපිත් එක්ක ජොයින් වුණොත් සම්පූර්ණ ඔයාලට මේ කියන අලුත් ස්ට්‍රැටජි වෙබ්සයිට් එකේ යන අප්ඩේට් මේ ළඟදී ලොකු වෙබ්සයිට් එකේ අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒවත් එක්කම සම්පූර්ණ ඔයාලට ඉදිරියට යන්න පුළුවන්. අපිත් එක්ක ජොයින් වුණොත් අලුත් ස්ට්‍රැටජි අපි සම්පූර්ණ අපේ වෙබ්සයිට් එකේ ස්ට්‍රැටජි 150ක් දෙන්න අපි ප්ලෑන් කරලා තිනවා. මේ වෙනකොට 70ට අධික ප්‍රමාණයක් අපි ස්ට්‍රැටජි දීලා තියෙනවා. ඉදිරියට එන අප්ඩේට් උත් එක්ක අපි අලුත් ස්ට්‍රැටජි හොයා ගන්නවත් එක්කම අපි වැඩ කරන ස්ට්‍රැටජි අපේ කට්ටියටත් අපි ෂෙයා කරනවා. ඉතින් ඒ වගේ සර්විස් එකක් සම්පූර්ණ ලයිෆ් ටයිම් වලට ගන්න පුළුවන්. කැමති කට්ටිය ඉන්නවා නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ විස්තර ටික ඇති මගේ WhatsApp numbers ඇති කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න සම්පූර්ණ ඔයාලට අපේ වෙන වැඩපිළිවෙල ගැන විස්තරයක් ගන්න පුළුවන්. හරි ඉතින් හැමෝටම ජය වේවා. රියල් ප්‍රොෆිට් ප්‍රූෆ් එකක් අරගෙන ආවේ. ඉදිරියේදී අලුත් වීඩියෝ එකක් දාන්නම් මේ අලුතෙන් ආපු අප්ඩේට් එකත් එක්කම කොහොමද මේක වැඩ කරන්නේ මොනවද මේක වෙනස් වෙලා තියෙන්නේ කොහොමද අපි මේ අලුත් අප්ඩේට් එකට හැඩ ගැහෙන්නේ කියන එකත් සම්බන්ධව අලුත් වීඩියෝ එකක් ළඟදීම ගේන්න ස්ටඩි එක්කම හරියනම් හැමෝටම ජය වේවා.